නෙමෙයි චුට්ට ඔය ටයර් එක මට යකෝ. නෑ නෑ යකෝ කැඩෙන්න මට දෙන්න මේ මගේ නම ආ මගේ නමක් තියෙනවා පොඩ්ඩක්. මේ මට එන්නේ. හරි බලන්න. ලස්සනට බලන්න. ලස්සනට පැක් කරලා. මේ ගලවන්න ඉතින් බඩු පොඩ්ඩක් ඉන්න. මට දෙන අඩුල්ල මං තාම එක වසරේ නේ. මට ආ හිඟා කනවා. පර්ස් එකක් දෙන්න ඩොලර් එකට දෙකක් දාලා තියෙනවා. ටා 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 ටා. මෙයාටද කො දේවල් තියෙන්නේ. ගයිස් අද අපිට විම්සි බයි සිතුවගෙන් ලස්සන ගිෆ්ට් පැක් එකක් එවලා තියෙනවා. අපිට නෙමෙයි මං හිතන්නේ මෙයාටද කො දේවල් තියෙන්නේ. ඉතින් අපි ඉක්මනට ගිෆ්ට් එක කඩලා බලමු. අන්බොක්ස් කරලා බලමු. ඔන්න අපි කවරෙන් නම් එළියට ගත්තා. වාව් ලස්සනයි නේ. නේ ලස්සනට උතන. අයියෝ මං අරගෙන මේක ඕපන් කරා. ටා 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 ටා. ඇත්තටම මාරම ක්වොලිටි මේ ඒගොල්ලන්ගේ පැකින්. වාව්. තවත් ලස්සනට පැක් කරලා. මේ මොකෙද්ද මේ? Thank you so much අපිට සපෝට් කරන්න කැමති වුණාට. ගිෆ්ට්ස් වලට කැමති වෙයි කියලා හිතනවා. බෝයිස් ලාට ලොකු කලෙක්ෂන් එකක් නෑ අපි ළඟ සොරි. ඉතින් ඔයගේ කලෙක්ෂන් එක. ආ මං තව එකක් එවලා. Thank you Vimsy. චුටි ටික ඔය තියාගන්න. Thank you, thank you. අපි ඉන්නවා Insta, TikTok, Facebook. Vimsy by Situ. Thank you again. Love you so much. ඇත්තටම මොකද මට ලස්සන පර්ස් එක කළා මං හිතුවේ මට මොකුත් නෑ කියලා. ඒ වගේම ගොඩි පොඩි බ්‍රේස්ලට් එකකුත් එවලා මේ මට ඕනේ. ඒකට නම් මං පට්ට කැමති තමුසේ දෙන්න එක. ඒ වගේම මට චොක්ලට් එකක් එවලා තියෙනවා. සුපිරි ලස්සන පර්ස් එකකුත් තියෙනවා. පර්ස් එකක් දැන් ඩොලර් එකට දෙකක් දාලා තියෙනවා. Thank you Vimsy අක්කා ඒකට. මේ හරි. අපි දැන් බලමු මෙයාට. මට තව ගොඩක් තියෙනවා. මං කියනවා බෝතලයක් දුන්නා. වාව්. අනේ වීදුරු බෝතලයක් ලස්සනයි. ඒක නම් මට තමයි. මේ මට අයිස්ක්‍රීම් බොන්න පුළුවන්. මට මොකුත් නෑ කොට ඔක්කොම මට වගේ තමයි. අනේ මේ මේක බලන්න. හරි හරි thank you, thank you. Thank you Vimsy. මේ බලන්න මං අක්කගෙන් හැමදාම මේවා ගන්න හිඟා කනවා මට බයිනවා. ඇත්තට ඇත්තට මෙයා ලිප්ස්ටික් නම් හිඟා ගන්නවා තමයි. වාව් ලස්සන පවුච් එකක් කියලා තියෙනවා. ඔය යන්නත් පුළුවන් මේ මේවා ටික දාගන්නත් පුළුවන්. ආ ඔව් මෙයාට. තව තියෙනවා බඩු එවනවා මං බඩු එකතු කරගන්නවා. ඔයාට තියෙන එඩිට් කරලා දාන්න තමයි ඉතින්. අනේ බලන්න. වාව් මේ මොකද්ද? හෑන්ඩ් මිරර් එකකුත් එවලා තියෙනවා. තව මේ මේක නම් මං දන්නේ නෑ මේක මොකද්ද. ඒකත් නෝට්බුක් එක තමයි. අර අලවන්නේ මේක එක ලියලා මේ මං ඒකට කියන්නේ නම දන්නේ නෑ. මටත් මතක නෑ. මතක නෑ නේ අර බොරුවට දාන බොරු පොච්. ස්ක්‍රැප් බුකින් වලට. අන්න හරි. ඔව් මේ මේක නම් ආ, ලස්සන කොණ්ඩ කාටු. ෂා. ආ, තව එකක් තියෙනවා. හරි ලස්සනයි මේක. මට අනේ මේ ජිරාෆ් කෙනෙක් අනේ මාත් වගේ. මට දෙන අඩුල්ල මං තාම එක වසරේ නේ. අනේ. ඒක ලස්සනයි. අනේ ඔක්කොම ලස්සනයි. අනේ කියුට් අනේ. ආ මං හිතන්නේ ඒක මේක එකක්. අනේ. ගැලවෙලා. එහෙනම් ඔයාලත් අදම විම්සි බයි සිතුව එකෙන් බඩු ඕඩර් කරන්න අයිටම්ස් වලට ගන්න. ඒගොල්ලන් ගාව මේවා විතරක් නෙවෙයි පිස්සු හැදෙන බඩු ගොඩක් තියෙනවා. ඔයා දැන් ඔයාලට කැමති ඔව් TikTok එකට Facebook එකට Instagram එකට ගිහින් බලන්න. ඔයාලට පිස්සු හැදෙන බඩු තියෙනවා. ඒ කියන්නේ හිතන්න බෑ කස්ටමයිස් කළත් ගන්න පුළුවන් ඒ බඩු. මං එයාලගේ නම්බර් එකත් මේ උඩින් දාන්නම්. අනිවාර්යයෙන්ම ගිහින් බලන්න පිස්සු හැදෙනවා. කෙල්ලොන්ට නම් දැක්කොත් අනිවාර්යයෙන්ම ගන්නමයි හිතෙන්නේ. සහ ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් තෑග්ගක් දෙන්න ඕන නම් අම්මට අක්කට නංගිට තෑග්ගක් දෙන්න ඕන නම් අනිවාර්යයෙන්මට විම්සි එහෙම බයි ඔව්. තෑග්ගක් එවන්න ඕන නම් ඒකෙන් අරන් විම්සි බයි සිතුව එකේ බලන්න. ඒගොල්ලෝ ඉතින් ඒගොල්ලෝ මට කියලා තියෙනවා ඒගොල්ලෝ TikTok Insta FB ඉන්නවා කියලා විම්සි බයි සිතු අනිවාර්යයෙන්ම ඕඩර් එකක් දාන්න. ඉතින් ඕඩර් කරලා අපිටත් මැසේජ් එකක් දාන්න අපි ගත්තයි කියලා. මේ වගේ ලස්සන ලස්සන බඩු පොඩ්ඩක් ඉන්න. මේ වගේ ලස්සන ලස්සන බඩු ඔයාලන්ට කැමති නම් කස්ටමයිස් කරලත් ගන්න පුළුවන්. එහෙනම් thank you so much. Bye bye. බඩු තේරෙන්නේ නෑ අනේ හරිම ලස්සනයි. Thank you මට මේ වෙනකොට. ඇත්තටම මං මේ විම්සි අක්කව ඉස්සර ඉඳන්ම දැකලා තියෙනවා TikTok එකේ මේ හරිම ක්වොලිටියට වැඩ කරන කෙනෙක්. මං හිතුවේ නෑ අපිට ගිෆ්ට් එකක් එවයි කියලා එයා. ඔයගොල්ලෝ අනිවාර්යෙන් ගිහින් බලන්න එයාගේ පේජ් එක. ඔව් ගොඩක් තෑගි තියෙනවා මංහිතන්නේ එයාගේ. පිස්සු හැදෙයි. ගෑනු ළමයට නම් අනිවාර්යෙන් පිස්සු දෙනවා. කොල්ලෙක්ට ඉතින් තමන් කෙල්ලට මොනවා හරි දෙන්න තියෙනවා නම් අනිවාර්යෙන්ම එයාගේ කෙල්ලට ගන්න. පේජ් එක බලනවා..